ඉතින් guys, අද මම ඔයාලට අරගෙන ආවේ ඔයාලා ගොඩ දෙනෙක් ඉල්ලපු ඔයාලගේම කියලා සල්ලි හොයන්න පුළුවන් Facebook page එක සරලවම හදාගන්නේ කොහොමද කියලා. විශ්වයේ තාක්ෂණයෙන් ඔබට දනු ටෙක්වර්ස් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් guys, Facebook page එක නිකම්ම හදන්න ඕනෙම කෙනෙක් දන්නවනේ. හැබැයි page එක viral යවන්න, ඒ වගේම වීඩියෝස් වලට views වැඩි කරගන්න ඕන රහස් ටික දන්නේ ඉතාම ටික දෙනයි. ඉතින් අද වීඩියෝ එකෙන් මං ඔයාලට ස්ටෙප් එකෙන් ස්ටෙප් එකට කියලා දෙනවා page එක හදලා SEO profile එක හදනකම්ම. එහෙනම් වීඩියෝ එකට යන්න කලින් තාමත් දනු ටෙක් වර්ල්ඩ් channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරලා bell icon එක all press කරලා තියාගන්න. එහෙනම් අපි යන් වීඩියෝ එකට. ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ Facebook application එක open කරගෙන මෙන්න මේ ඉරි තුන ටච් කරගන්න. ඊළඟට page option එක select කරගන්න. දැන් ඔයාට මෙන්න මේ වගේ interface එකක් open වෙනවනේ. මෙතනින් ඔයාට කරන්න තියෙන්නේ අලුතෙන්ම page එකක් create කරන හින්දා මෙතනින් create කියන එක select කරගන්න. දැන් තියෙන්නේ අපේ page එකට page name එකක් add කරගන්න. ඔයා page name එකක් දාගද්දි මිනිස්සුන්ට මතක තියාගන්න පුළුවන් විදිහේ brand name එකක් මෙතෙන්ට දෙන්න. ඊට පස්සේ මෙතනින් next කරගන්න. ඊළඟ වැදගත්ම දේ තමයි කැටගරි එක. කැටගරි එක වැරදුනොත් Facebook algorithm එක ඔයාගේ වීඩියෝ එක වැරදි මිනිස්සුන්ට තමයි පෙන්වන්නේ. ඒක හින්දා ඔයාගේ කැටගරි එක ඔයාගේ කන්ටෙන්ට් එකට අදාළ වෙන විදිහට හරිම කැටගරි එක සෙලෙක්ට් කරගන්න. ඉතින් ඔයා එක්සැම්පල් එකක් විදිහට ඔයා ටෙක් වීඩියෝස් අප්ලෝඩ් කරනවා නම් මෙතනින් ඩිජිටල් ක්‍රියේටර් එක සෙලෙක්ට් කරන්න. එහෙමත් නැත්නම් ඔයා ගේමින් වගේ වීඩියෝස් අප්ලෝඩ් කරනවා නම් ගේමින් වීඩියෝ ක්‍රියේටර් එක සෙලෙක්ට් කරන්න. ඊට පස්සේ මෙතනින් ක්‍රියේට් දෙන්න. දැන් ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාට කරන්න තියෙන්නේ පේජ් ටයිප් එක සෙලෙක්ට් කරන්න. ඔයා බිස්නස් එකට වගේ පේජ් එක ක්‍රියේට් කරනවා නම් මෙතනින් බිස්නස් කියන එක සෙලෙක්ට් කරන්න. එහෙමත් නැත්නම් ඔයා කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් විදිහට වීඩියෝස් අප්ලෝඩ් කරනවා නම් මෙතනින් ක්‍රියේටර් එක සෙලෙක්ට් කරන්න. දැන් ඔයා මෙන්න මේ විදිහට සෙලෙක්ට් කරගෙන මෙතනින් නෙක්ස්ට් කරගන්න. දැන් තියෙන්නේ පේජ් එකට බයෝ එකක් දාගන්න. සරලවම කිව්වොත් ඔයාගේ පේජ් එකේ වෙන්නේ මේ දේ කියලා කෙටියෙන් ඉන්ෆර්මේෂන් එකක් දාගන්න එක. එක්සැම්පල් එකක් විදිහට මම ටෙක් වීඩියෝස් අප්ලෝඩ් කරන හින්දා ඩේලි ටෙක් වීඩියෝස් එහෙම නැත්නම් ඩේලි ටෙක් රීල්ස් වගේ දාගන්න පුළුවන්. මේ විදිහට ඔයාව ඔඩියන්ස් එකට හඳුන ගන්න ලේසි වෙන්න හරිම බයෝ එකක් මෙතෙන්ට දාගන්න. ඊළඟට වෙබ්සයිට් එකට ඔයාගේ වෙබ්සයිට් තියෙනවා නම් ඒ වගේ ලින්ක් එකක් මෙතෙන්ට ඇඩ් කරගන්න. මම දැනට මේක ස්කිප් කරගන්නවා. අනිත් එක තමයි ඊමේල් එක. අනිවාර්යෙන් වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එකක් මෙතෙන්ට දාගන්න. මේ විදිහට ඊමේල් ඇඩ්‍රස් එකක් එන්ටර් කරගත්තට පස්සේ අපිට ඊළඟට කරන්න තියෙන්නේ ෆෝන් නම්බර් එකක් ඇඩ් කරගන්න. ෆෝන් නම්බර් එකක් ඇඩ් කරගද්දි කන්ට්‍රි කෝඩ් එකත් එක්ක, ඒ කියන්නේ අපි ශ්‍රී ලංකාවේ හින්දා ධන 94 දාලා ඔයාගේ නම්බර් එක ඇඩ් කරගන්න. ඊට පස්සේ ඔයාගේ හෝම් ඇඩ්‍රස් එක මෙන්න මේ විදිහට එන්ටර් කරලා සිටි ටවුන් එකට ඔයාගේ සිටි එක සෙලෙක්ට් කරගන්න. දැන් තියෙන්නේ සිටි එකට අදාළ පෝස්ටල් කෝඩ් එක මෙතෙන්ට එන්ටර් කරගන්න. ඔයාගේ සිටි එකට අදාළ පෝස්ටල් කෝඩ් එක හොයාගන්න බැරි නම් මෙන්න මේ විදිහට ඉන්ටර්නෙට් එක ඕපන් කරලා සිටි එක ටයිප් කරලා පෝස්ටල් කෝඩ් කියලා සර්ච් කරගන්න. ඊට පස්සේ ඔයාට බලාගත්ත හැකි ඔයාගේ සිටි එකට අදාළ පෝස්ටල් කෝඩ් එක මෙතනින් ඩිස්ප්ලේ වෙනවා. ඊට පස්සේ ඔයාගේ පේජ් එකට ගැලපෙන එකට මෙතනින් ටික් එකක් දාලා මෙතනින් නෙක්ස්ට් කරගන්න. ඊළඟට ඔයාගේ ප්‍රොෆයිල් පික්චර් එක සහ කවර් ෆොටෝ එක දාගන්න. මේවා මාරම ප්‍රොෆෙෂනල් මට්ටමට තියෙන්න ඕනේ. දැන් තියෙන්නේ ඔයාගේ යාළුවන්ට ඉන්වයිට් කරගන්න. ඒ කියන්නේ ඔයාලට මෙතනින් කැමති අයට ටික් එකක් දාලා එයාලට ඉන්වයිට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ඔක්කොටම එකවර ඉන්වයිට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් නෙක්ස්ට් කරගෙන මෙතනින් ඩන් කරගන්න. දැන් ඔයාලට බලාගත්ත හැකි මෙන්න මේ විදිහට පේජ් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. ඉතින් ගයිස් දැන් අපි පේජ් එක ක්‍රියේට් කරලා ඉවරනේ. ඉතින් දැන් තමා තියෙන්නේ පේජ් එකේ වැදගත්ම සෙටින් ටික. ඒ කියන්නේ පේජ් එකේ පේජ් හෙල්ත් එක කම්ප්ලීට් කරගන්න එක. එතකොට ඔයාගේ පේජ් එක ඔඩියන්ස් එකට රෙකමන්ඩ් කරන ප්‍රතිශතය වැඩි වෙනවා. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ පේජ් එක පහළට ස්ක්‍රෝල් කරලා දැන් ඔයාලට බලාගත්ත හැකි how healthy your page කියලා ක්වෙස්චන් එකක් තියෙනවා. ඉතින් මේ පේජ් හෙල්ත් එක ග්‍රීන් මට්ටමට ගන්න ඕනි. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙතන තියෙන see more touch කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ ස්ටෙප්ස් ටික කම්ප්ලීට් කරගන්න එක. පළවෙනි ස්ටෙප් එක link your website. ඔයාලට කරන්න තියෙන්නේ සෝෂල් මීඩියා වල ලින්ක් මේ පේජ් එකට කනෙක්ට් කරගන්න එක. මෙන්න මේ විදිහට අදාළ ප්ලැට්ෆෝම් එක සෙලෙක්ට් කරලා පේජ් එකට මේ විදිහට ලින්ක් කරගන්න. දෙවෙනි ස්ටෙප් එක අප්ඩේට් your location. මෙතෙන්ට ඔයාගේ ලොකේෂන් එක ඇඩ් කරේ නැත්නම් දැන්ම ඔයාගේ ලොකේෂන් එක මෙතෙන්ට ඇඩ් කරගන්න. තුන්වෙනි ස්ටෙප් එක add your business hover. මේක අපි කලින් ස්කිප් කරානේ. දැන් ඔයාට මේක ටච් කරලා ඔයාගේ පේජ් එකට අදාළ. Hover එක සෙලෙක්ට් කරගන්න. හතරවෙනි ස්ටෙප් එක add your phone number. අපි කලින් ෆෝන් නම්බර් එක ඇඩ් කරගත්තු නිසා මෙතනින් අපිට completed කියලා බලා ගන්න පුළුවන්. දැන් තමා වැදගත්ම සෙටින් එක ඇක්ෂන් බටන්. එහෙම නැත්නම් CTA. මෙතනින් ඔයාලට කරන්න තියෙන්නේ පේජ් එකට ඔයාව සම්බන්ධ කරගන්න ඕනි ක්‍රමය මෙතනින් සෙලෙක්ට් කරගන්න. ඔයාට YouTube channel එකක් තියෙනවා නම් watch now දීලා ඔයාගේ channel එකේ වීඩියෝ එක ලින්ක් කරගන්න. නැත්නම් send message දෙන්න. මෙතනින් ඔයාගේ පේජ් එකට ගැලපෙනම එකක් අනිවාර්යෙන් ඇඩ් කරගන්න. ඊළඟ ස්ටෙප්ස් ටික තමා ඔයාගේ යාළුවන්ට ඉන්වයිට් කරගන්න එක සහ welcome post එක එහෙම නැත්නම් welcome reel එක අප්ලෝඩ් කරගන්න. මේ විදිහට අදාළ ස්ටෙප්ස් ටික කම්ප්ලීට් කරගෙන පේජ් හෙල්ත් එක ග්‍රීන් එක්සලන්ට් මට්ටමට ගන්න. ඔන්න ඔය විදිහට 2026 Facebook page එකක් ප්‍රොෆෙෂනල් විදිහට ක්‍රියේට් කරගන්න පුළුවන්. දැන් ඉතින් ඔයාලට තියෙන්නේ දිගටම වීඩියෝස් අප්ලෝඩ් කරන්න. එතකොට පේජ් එක මොනිටයිස් කරපුවාම ඉන් ස්ට්‍රීම් ඇඩ් හරහා ඔයාලට ඩොලර්ස් වලින් මනි අර්න් කරන්න පුළුවන්. එහෙනම් වීඩියෝ හොඳ නම් වීඩියෝ ලයික් එකක් දාලා දාන්න පල්ලෙහාන් කමෙන්ට් එකක්. ඒ වගේම යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. එහෙනම් තවත් සුපිරි වීඩියෝ එකකින් හමු ධනු ටෙක් වර්ස් ටෙක් චැනල් එකෙන්. අවසර ගන්නේ නෑ මම සභාවෙන් අයින්.